තාක්ෂණය නාලව ආදරෙන් පිළිගන්න SN ටෙක් ප්ලස් එකේ නව තාත්තිරයකට. ඉතින් මම ඔයාලට වෙනස්ම වෙනස් වීඩියෝ එකක් තමයි ගෙනාවේ. ඉතින් මම thumbnail දාලා තිබ්බා වගේ keychain පොටක් හදාගන්න හැටි තමයි මම ඔයාලට මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න යන්නේ. ඉතින් මම වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා තව මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරගෙන bell icon එක click කරගන්න මම තාප ගාම වීඩියෝ කරන්න ගේන්න ඕන. ඒක අමතක කරන්න වීඩියෝ එක like එකක් දාන්න comment කරන්න share කරන්න. ඉතින් අපි යමු වීඩියෝ එකට. හරි ඔයක මුලින්ම කරන්න Chrome browser එක open කරගෙන search bar එකේ ගිහලා ගහන්න ඕන crinkers font කියලා. මම මේක type කරගත්තා. ඊට පස්සේ ඔයගොල්ලෝ ඒක search කරන්න ඕනේ මුලින්ම. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙයාගේ interface එක තමයි දකින්න හම්බෙන්නේ. ඔයගොල්ලෝ එතනින් මෙතන තියෙන පළවෙනි site එකට යන්න ඕනේ. ඊට පස්සේ මේ වගේ interface එකක් හම්බෙයි. ඊට පස්සේ ඔයගොල්ලෝ කරන්න ඕනේ මෙතනින් download කියන එක touch කරන්න. මම මේක touch කරලා download කියන එක. ඊට පස්සේ මෙතනින් download කියන බටන් එක ඔබන්න. ඊට පස්සේ මේක දැන් download ඉවරයි. ඊට පස්සේ කරන්න ඕනේ ඔයගොල්ලෝ file manager open කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලෝ download කියන file එකට යන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ වගේ අපි download කරගත්ත crinkers font එකේ zip file එකට ඔයගොල්ලෝ ඒකට click කරගෙන මෙතන extract file to කියන එක දෙන්න. ඊට පස්සේ මේ වගේ interface එකට ඔයගොල්ලෝ එනවා. ඔයගොල්ලෝ එතනින් දෙන්න ඕනේ extract කියන එක. හරි මම එතනින් extract කියන එක දුන්නා. දැන් ඔයගොල්ලෝ යන්න ඕනේ Play Store එකට. මම මේ විදිහට Play Store app එක open කරගන්නවා. ඊට පස්සේ ඔයගොල්ලෝ search bar එකේ ගිහලා ගහන්න ඕනේ pixellab photo editor කියලා. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ වගේ app එකක් තමයි හම්බෙන්නේ. ඔයගොල්ලෝ ඒක install කරගෙන open කරගන්න ඕනේ. මම මේ විදිහට app එක මෙතනින් open කරගන්නවා. pixellab එක open කරගත්තාට පස්සේ ඔයගොල්ලෝ මේ වගේ interface එකට යයි. ඊට පස්සේ ඔයගොල්ලෝ කරන්න ඕනේ මෙතන dot තුනක් තියෙනවා. ඔයගොල්ලෝ ඒකට ගිහිල්ලා image size කියන එකට යන්න ඕනේ. ඊට පස්සේ මෙතන තියෙනවා custom කියලා. ඔයගොල්ලෝ එතනින් එකපාරක් touch කරන්න. ඊට පස්සේ YouTube thumbnail කියලා තියෙනවා. ඔයගොල්ලෝ ඒකත් click කරගෙන okay කියන එක දෙන්න. ඊට පස්සේ මේ වගේ size එකක් තමයි හම්බෙන්නේ. ඊට පස්සේ යන්න ඕනේ මෙතන ඔයගොල්ලන් තියෙනවා A කියලා එකක්. ඔයගොල්ලෝ ඒකට ගිහිල්ලා මෙතන තියෙනවා test කියලා එකක්. ඔයගොල්ලෝ මේක double click කරගෙන ඔයගොල්ලන්ට අවශ්‍ය නම ගහන්න ඕනේ මුලින්ම. මම මේ සිතිජ කියලා ගහනවා. ඊට පස්සේ කරන්න ඕනේ ඔයගොල්ලන්ට කැමති ඉලක්කමක් දෙන. ඒ කියන්නේ මම 7 දීලා පෙන්නන්නම්. මම ඉතින් මේක ලොක් කරගන්නවා. ඊට පස්සේ ගන්න ඕනේ මේකම ක්ලික් කරගෙන මේ පැත්තට යන එක. ඊට පස්සේ තියෙන මෙතන AB font කියලා ඔයගොල්ලෝ ඒක ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් දකින්න හම්බ වෙනවා අපිට. ඊට පස්සේ යන්න ඕනේ my font කියන එකට. ඊට පස්සේ ඔයගොල්ලෝ යන්න ඕනේ අපි දැන් ඩවුන්ලෝඩ් කරගත්ත crinkers font එක මෙතනට ඇඩ් කරගන්න ඕනේ. ඒකට මම කියලා දෙන්නම් කොහොමද ඇඩ් කරගන්න කියලා. මෙතන තියෙනවා මේ වගේ icon එක. ඊට පස්සේ ඔයගොල්ලෝ යන්න ඕනේ crinkers කියලා ෆයිල් එකක් තියෙනවා. ඒකට ගිහිල්ලා add directory කියන එක දෙන්න ඕනේ. හරිද? ඒක ඇඩ් වුණා. දැන් මම ඔයාලට කියලා දෙන්නම් ඒක කොහොමද දෙන්නේ කියලා. දැන් අපි ඒක ඇඩ් කරගත්තා. ඊට පස්සේ ඔයගොල්ලෝ මේක මේ විදිහට ක්ලික් කරගන්න ඕනේ. ඊට පස්සේ මෙතනින් okay කියන එක දෙන්න ඕනේ. ඔයගොල්ලෝ මේ වගේ දැන් ෆොන්ට් එකක් ආවා. ඉතින් මම දැන් ඔයාලට කියලා දෙන්නම් ඇයි මං ඉලක්කමක් ගැහුවේ කියලා. ඉතින් මම දැන් මෙතන 7 ගැහුවේ මම දැන් 8 ගහලා පෙන්නනවා. ඊට පස්සේ මේක මෙතනට මෙතන මේ දිග ඒක ඔයගොල්ලන් මෙතනට ආවා කියලා පෙන්නවා. ඒ කියන්නේ ඔයගොල්ලෝ දිග වචනයක් දෙනවනේ ඔයගොල්ලෝ එතනින් ලොකු සංඛ්‍යාවක් සමා දෙන්න ඕනේ. මම ඉතින් මෙතන 8ම දෙනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ යන්න ඕනේ මෙතන copy කියන එකට. ඊට පස්සේ ගිහිල්ලා ඒක එකපාරක් ක්ලික් කරනවා. ඔයාලා මේ වගේ දෙකක් එනවා. ඊට පස්සේ යන්න ඕනේ මේ පැත්තට ගිහිල්ලා color කියන එකට. ඊට පස්සේ ඔයගොල්ලෝ දෙන්න ඕනේ මෙතනින් කළු පාට. ඊට පස්සේ මෙතන හරිය දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලෝ කලින්ම අපි තෝරගත්ත එක උඩ එක සැරයක් ක්ලික් කරගෙන යන්න ඕනේ stroke කියන එකට. ඔයගොල්ලෝ මෙතන පේන තියෙන stroke කියන icon එක. ඔයගොල්ලෝ ඒකට ගිහිල්ලා මෙතන enable කියන ටික් එක දාගන්න ඕනේ. ඊට පස්සේ color කියන එකක් එනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතනින් දෙන්න ඕනේ සුදු පාට. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ විදිහේ මේක කැමති විදිහකට මේව කරගන්න පුළුවන්. මම මෙතන 39ක් වගේ ප්‍රමාණයක් දුන්නා. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙහාටම ගිහිල්ලා ආපහු යන්න ඕනේ. මෙතන තියෙනවා මේ වගේ icon එකක්. ඔයගොල්ලෝ ඒක ක්ලික් කරගෙන මුලින්ම මේ ක්ලික් කරගෙන පස්සේ මේ ක්ලික් කරගන්න ඕනේ. ඊට පස්සේ මෙතනින් හරිය දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලෝ ආපාර කළු පාට එක දීලා ඒකත් මේ විදිහට මේක දීලා මේක දෙන්න ඕනේ. ඊට පස්සේ මෙතනින් හරි ලකුණු දෙන්න ඕනේ. ඊට පස්සේ මේක කැමති සයිස් එකට දාගන්න පුළුවන්. මම මේක දාගත්තා. ඊට පස්සේ ඔයගොල්ලෝ යන්න ඕනේ මෙතන මේ වගේ icon එකක් තියෙනවා. ඒක ගිහිල්ලා මෙතන මේ වගේ icon එකක් තියෙනවා. ඊට පස්සේ යන්න ඕනේ මෙතන ටික් දෙකට හරි දෙකක් දාගෙන මේ icon එක ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතනින් දෙන්න ඕනේ okay කියන එක. ඊට පස්සේ මෙතනින් දෙන්න ඕනේ හරිය.
ඊට පස්සේ මෙතනින් ආපහු ඔය අයිකන ක්ලික් කරන්න. ඊට පස්සේ මේවා දෙකම එක ඉමේජ් එකක් බවට පත් වුණා. දැන් ඔයාලා මේක ඕන සයිස් එකට පොඩි කොටා කරගන්න පුළුවන්. ඊට පස්සේ යන්න ඕනේ මේ වගේ අයිකන් එකක් තියෙනවා ඒකට. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ පැත්තට යන්න. ඊට පස්සේ තියෙනවා මේ වගේ රේස් කලර් කියලා. ඔයගොල්ලෝ ඒක ටික් එකක් දාගන්න ඕනේ. ඊට පස්සේ ගන්න ඕනේ මෙතන තියෙනවා පෙන් අයිකන් එක. ඒක මෙතන ගානට කළු පාටට සෙට් වෙන තැනට දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතනින් හරිය දෙන්න ඕනේ. ඊට පස්සෙත් ඔයගොල්ලෝ දෙන්න ඕනේ මෙතන ටොලරන්ස් කියලා තියෙන. ඔයගොල්ලෝ 70ක් වගේ තමයි දෙන්න ඕනේ. මම ඉතින් 70ක් වගේ දුන්නා. ඊට පස්සේ යන්න ඕනේ ඔයගොල්ලෝ මේ විදිහට ටච් කරගන්න ඕනේ බෑග්ග්‍රවුන්ඩ් එකේ. ඊට පස්සේ යන්න ඕනේ මෙතන ෂේප් කියන එකට. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ වගේ කොටුවක් එනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ යන්න ඕනේ මෙතන අයිකන් එකක් තියෙනවා ඒකට. එතන ගිහිල්ලා ඔයගොල්ලෝ රවුම කියන එක දෙන්න ඕනේ. ඊට පස්සේ මෙතන ඔපාසිටි කියන එක 100% වෙනකන් දෙන්න ඕනේ. ඊට පස්සේ මෙතනින් ස්ට්‍රෝක් එක දෙන්න ඕනේ 120ක් විතර. 125ක් මන් දෙනවා. ඊට පස්සේ ඔපාසිටි කියන එකට 100%ම දෙන්න ඕනේ. ඊට පස්සේ මෙතනින් සුදු කියන කලර් එක තෝරගන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ කැමති සයිස් එකට තෝරගන්න ඕනේ. ඔයගොල්ලෝ කැමති විදිහට මේක දාගන්න ඕනේ මේ විදිහට. ඔයගොල්ලන් කැමති ස්ථානයකට දාගන්න ඕනේ. ඊට පස්සේ ආපහු ඔයගොල්ලෝ මේ වගේ අයිකන් එකට ගිහිල්ලා ඊට පස්සේ මේ අයිකන් එකට යන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ දෙකට ටික් එකක් දාගෙන ආපහු අර වගේ මේ ක්ලික් කරගෙන මෙතනින් ඕකේ කියන එක දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතන රයිට් මාක් එක දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලෝ ආපහු මේක ඔබන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලෝ කැමති සයිස් එකට මේක මේවා කරගන්න ඕනේ. ඊට පස්සේ යන්න ඕනේ ඔයගොල්ලෝ මෙතන පේන් තියෙනවා ටෙක්ස්චර් කියලා එකක්. මේ තියෙන්නේ ඔයගොල්ලෝ ඒකට ගිහිල්ලා මේ වගේ no texture selected කියලා ඇති. ඔයගොල්ලෝ ඒකට එක සැරයක් ක්ලික් කරගෙන ඔයගොල්ලන්ගේ ෆයිල් මැනේජර් එකට යනවා. ගිහිල්ලා මම ඩවුන්ලෝඩ් කරගන්න කියපු ෆොටෝ ඒකේ ලින්ක් එක තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඔයගොල්ලෝ ඒකෙන් ගිහිල්ලා මේ ෆොටෝ එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඒ විදිහට ඔයගොල්ලෝ මෙතනින් ඒ ෆොටෝ එක සෙට් වුණාට පස්සේ ඔයගොල්ලෝ මෙතනින් හරිය දෙන්න ඕනේ. ඊට පස්සේ මේ වගේ ඒ ෆොටෝ එකේ කලර් එක ආවා. ඊට ඔයගොල්ලෝ මෙතන ස්කේල් කියන එක ඔයගොල්ලන් ගන්න මේක හදා ගන්න ඕනේ. ඕන විදිහට මේක හදා ගන්න පුළුවන්. මම 130ක් වගේ දුන්නා. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතනින් හරිය දෙන්න ඕනේ. ඊට පස්සේ යන්න ඕනේ ඔයගොල්ලෝ ඒකම ක්ලික් කරගෙන ෂැඩෝ කියන එකට. මම මේ විදිහට මේකට යනවා. ඔයගොල්ලෝ එතන enable කියන එක මම disable කරලා තියෙනවා. ඔයගොල්ලෝ එතන enable කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලෝ පළවෙනි එක 115ක් වගේ දෙන්න ඕනේ. මම මේ 115ක් වගේ දෙනවා. ඊළඟේ 102ක් වගේ දෙන්න ඕනේ. ඊළඟේ 106ක් වගේ දෙන්න. 107ක් වගේ දුන්නා. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතනින් හරි මාක් එක දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලෝ යන්න ඕනේ ස්ට්‍රෝක් කියන එකට. මම මේ ස්ට්‍රෝක් කියන එකට යනවා. ඔයගොල්ලෝ එතන enable කියන එක දාගෙන මෙතනින් කලර් එකක් තෝරගන්න ඕනේ කළු පාට. ඊට පස්සේ ඔයගොල්ලෝ මේක 104ක් වගේ ප්‍රමාණයකට දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ හරිය දාගන්න ඕනේ. දැන් කරන්න ඕනේ මම ඔයගලන්ට කිව්ව keychain එක කියන්නේ මම description එකේ දාලා තියෙනවා. ඒකේ link එකත් ඔයගොල්ලෝ එතනින් කියලා download කරගන්න ඕනේ ඒක. හරි. ඒ keychain එක දාගන්න මෙතනින් import කියන එකට යන්න ඕනේ ඔයගොල්ලෝ. ඊට පස්සේ ඔයගලන්ට මම keychain එක පෙන්නන්න මේක තමයි keychain එක මම description එකේ දාලා තියෙනවා. මේක download කරගන්න ඕනේ link එක. ඔයගොල්ලෝ ඒකෙන් ගිහිල්ලා මේ keychain එක download කරගන්න ඕනේ. ඊට පස්සේ ඒ ෆොටෝ එක select කරලා මේ වගේ interface එකට වැටලා මෙතනින් හරි ලකුණ දෙන්න ඕනේ. ඊට පස්සේ මේක ඔයාලට කැමති සයිස් එකකට මේවා කරගන්න ඕනේ. මම මේ ඉතින් මේ ගානට හදා ගන්නවා. ඔයගොල්ලෝ මේක ඔයාලන්ට කැමති ගානකට හදා ගන්න ඕනේ. හරි. ඊට පස්සේ ඔයගොල්ලෝ කරන්න ඕනේ මේ අයිකන් එකට යන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ යන්න ඕනේ මෙතන from gallery කියන එකට. ඊට පස්සේ කරන්න ඕනේ මේ ෆොටෝ එක කියන්නේ මම මේ ෆොටෝ එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ link එකේ පහළ description එකේ දාලා තියෙනවා. ඔයගොල්ලෝ මේ ෆොටෝ එක ඩවුන්ලෝඩ් කරගෙන මෙතනින් ඒ විදිහට select කරගෙන මෙතනින් හරි මාක් එක දෙන්න ඕනේ. ඊට පස්සේ දැන් අපිට ඕනේ ෆොටෝ එක edit වෙලා ඉවරයි. ඊට පස්සේ අපි දැන් මේක අපේ gallery එකට save කරගන්න ඕනේ. ඔයගොල්ලෝ මම save කරන හැටි මෙහෙමයි. මෙතන save icon එකක් තියෙනවා. ඊට පස්සේ save as image කියන එක දෙන්න ඕනේ.
ඊට පස්සේ මෙතන තියෙනවා කස්ටම් කියලා එකක්. ඔයගොල්ලෝ ඒක බාගෙන අල්ට්‍රා කියන එක දෙන්න ඕනේ. ඊට පස්සේ save to gallery කියන එක දෙන්න ඕනේ. හරි ඊට පස්සේ මේ වගේ ඇඩ් වෙනවා. හරි අරුණිද අපිට දැන් ඕනේ ෆොටෝ එඩිට් කරන් ඉවරයි. ඉතින් තාම ලේසි කාරණයක් තමයි තියෙන්නේ. මම ඔයගොල්ලන්ට ෆොටෝ 3ක ලින්ක් ෆොටෝ 4ක ලින්ක් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඔයගොල්ලෝ එතනින් ගිහලා ඩවුන්ලෝඩ් කරගෙන මේ වගේ ෆොටෝ එක එඩිට් කරගන්න ඕනේ. ඉතින් මගේ මේ වීඩියෝ හොඳයි කියලා හිතන ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඔයගේ යාළුවන්ට මේ ෆොටෝ එක හදන්න දැනගන්න ෂෙයා කරන්න. අමතක කරන්න එපා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරගෙන bell icon එක click කරගන්න. මම දාපු ගමන් වීඩියෝ කවදාවත් ගේන්න ඕන. තව වීඩියෝ එකක් හම්බ වෙනකන් සුබ දවසක් ඔයගොල්ලන්ට.